සත්‍ය බොහොම කටුකයි. කොහෙද බල්ලෝ යන්නේ? යන්නන්ට. අනේ අයියේ, නමුත් ඒ කටුක සත්‍ය අපට බාර ගන්නම වෙනවා. විනාඩියක් දෙන්න. හෙලෝ. හෙලෝ. තමස කොහෙද ඉන්නේ? තමස කෙල්ලෙක් එක්ක නේද ඉන්නේ? හෙලෝ. මං ඔව් මං එන ගමන් ඉන්නේ. නෑ නෑ අනේ. එනවා එනවා. කොහෙද අනේ? ආ මේ තරුසත් ඉන්නවා. මං තරුසට ෆෝන් එක පොඩ්ඩක් දෙන්නද? ආ දෙනවා බලන්න ෆෝන් එක. මේ තරුස ඉන්නවා. මේ පහ බං. මේ කතා කරා. ඒ මේ හෙලෝ නංගි. හෙලෝ අයියේ. මූ කෙල්ලෙක් එක්ක ඉන්නේ නෑනේ. ඔව් ඉන්න මාත් ඉන්න නෑ නෑ මං විතරයි. ඔව් කෙල්ලෝ නෑ. ඔව් ඔව් හරි. හෙලෝ. තමුසේ එන්නේ නැති දැම්ම. ආ එනවා එනවා. මේ ශාලිනිත් ඇවිල්ලා ඉන්නේ. මොකද්ද? ශාලිනි? ආපෝ ඒක ඉන්න මට එන්න බෑ බෑ මං එන්නේ නෑ මං එන්නේ නෑ මං එන්නේ නෑ. බෑ ශාලිනි ඉන්න එන්න එන්න එන්න. ඉන්නවා කියපන් ඉන්නවා කියපන් මාත් ඉන්නම්. ආ හරි හරි. ආ ශාලිනි ලස්සනයි. අප්පා කෑල්ල නෑ මට කෑල්ල වගේ.